දැන් අපි ඇවිල්ලා ඉන්නේ බඹරගල පතන පිවිසුම් මාර්ගය ළඟට. ඉතින් දැන් වෙලාව උදේ 5:45යි. අපිට ආසන්න වශයෙන් පැය එකමාරක වගේ වෙලාවක් ගියා මෙතනට එන්න. ඉතින් මෙතනට එන විදිහ ගැන සඳහන් කළොත් ඔයාලා බස් එකේ එනවා නම් බණ්ඩාරල පැත්තේ ඉඳන් එනවා නම් කෙලින්ම නමුඩුකුල පස්සර බස් එකක නැගලා ක්ලබ් හන්දියේ ගාවින් බැහැලා මෙතනට ළඟා වෙන්න පුළුවන්. ඔව් ඒ වගේම ඔයගොල්ලෝ බදුල්ල පැත්තෙන් එනවනම් ඔයගොල්ලෝ පුළුවන් පස්සර බස් එකක එන්න මොණරාගල බස් එකේ අම්පාර හෝ බිබිල බස් එකේ ඕනේ බස් එකක ඇවිල්ලා ඔයගොල්ලෝ 10 හන්දියෙන් බැහැලා එතනින් නමුණුකුල හරි බණ්ඩාරල බස් එක නැගලා ඔයාලට ක්ලබ් හන්දියෙන් බැහැලා බඹරගල පතනට යන්න පුළුවන්. එතකොට ඔයාලගේ පෞද්ගලික වාහනයක එහෙම නැත්නම් කාර් එකක වගේ එනවා නම් බඹරගල පතන ආසන්නයට ගිහිල්ලා එතන අසල තියෙන තැනක ඔයාලගේ වාහනේ පාක් කරලා යන්න පුළුවන්. එතකොට ඔයාලා ජීප් එකක එහෙම නැත්නම් බයික් එක වගේ එනවා නම් ඔයාලට බඹරගල පතන ගාවටම වාහනින්ම ගිහිල්ලා ඒ සුන්දරත්වය විඳින්න පුළුවන්. එහෙනම් ඉතින් අපි තව වෙලා ගන්න නැතුව බඹරගල පතනට යමු. අපි දැන් ඇවිල්ලා ඉන්නේ බඹරගල පතනට. ඉතින් මේ තැනට ආවම හරියටම දැනෙන්නේ වෙනම ලෝකයකට ආවා වගේ. බඹරගල පතන පිහිටලා තියෙන්නේ බදුල්ල සහ මොණරාගල කියන දිස්ත්‍රික්ක දෙකට මැදිව. ඉතින් ෂණයෙන් වෙනස් වෙන කාලගුණයක් මේ ස්ථානයේ තියෙනවා. මේක වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවට අයිති භූමියක්. ඉතින් මෙම ස්ථානය රැකගෙන මෙම ස්ථානය අපිරිසිදු කරන්නේ නැතුව මේ තියෙන සුන්දරත්වය බලන්න කියලා මම ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ජනප්‍රවාදවලට අනුව බඹරගල පතනට මේ නම යෙදිලා තියෙන්නේ අධික බඹර ගහණය නිසා. මුහුදු මට්ටමේ සිට මීටර 408ක උසින් පිහිටි මේ ස්ථානයේ ජෛව විවිධත්වය නම් ඉතාමත්ම ඉහළයි. වල්ලූරා, හාවා, වැලිමුවා වැනි ශීරපායු සතුනුත්, කලුකුස්සා, සර්පුකුස්සා, පීතකන් කොණ්ඩයා වැනි පක්ෂීනුත් බඹරගලදී අපිට දැක බලා ගන්න පුළුවන්. යටත් විජිත පාලන සමයේදී ඔත්තු බැලීමේ මධ්‍යස්ථානයක් විදිහටත් බඹරගල පතන යොදාගෙන තියෙනවා. සුපැහැදිලි කාලගුණයක් සහිත ඕනෑම දිනයකදී යුදගනාව, කතරගම කිරිවෙහෙර ආදී පූජනීය ස්ථානත්, අවට පිහිටි ජලාශ, කඳුපන්තීන් වගේම දක්ෂිණ මුහුදු තීරයත් ඔබට දැක බලා ගන්න පුළුවන්. ඔන්න එහෙනම් අපි ලොකු උත්සාහයක් දරලා අපේ ටෙන්ට් එකේ වැඩ ඉවර කරගත්තා. ඉතින් අපේ බඹරගල පතන vlog එක මෙතනින් අපි ඉවර කරමු. ඔව් ඉතින් ඔයගොල්ලන්ට ආරාධනාවක් අපේ YouTube channel එකත් එක්ක රැඳිලා ඉන්න කියලා. අපිව like කරන්න, comment කරන්න, share කරන්න, ඒ වගේම subscribe කරන්න අමතක කරන්න එපා. තව මේ වගේ තවත් ලස්සන vlog එකකින් ඔයගොල්ලෝ හැමෝම බලාපොරොත්තු වෙන අපි අදට සමුගන්නවා. අපි Ultimate Nature